Hi guys, අර හැමෝම good morning කියලා පිළිගන්නවා. ඉතින් ඇයි වැඩේ යන්න යන්නේ පාන්දර 4:57යි. ඇයි දවසක්? ඉතින් අර පාන්දර යනවා. යම්මාත් එකද වැඩේ. වාහනේ පාක් කරලා තියෙන්නේ ටිකක් දුර මීටර 200ක් විතර යන්න ඕන ගෙදර ඉඳලා. ඉතින් යමතේ. ඇත්තටම channel එකේ ඉන්න කීප දෙනෙක් try කන්නේ මං ගැන ඉස්සර පස්සේ කියන්නම්. යා channel එකකින් මම කරන්න බලාපොරොත්තු වෙන්නේ සාමාන්‍ය ජපානයේ තියෙන දේවල්, මම මෙතනදා කරන වැඩ ආදී දේවල් තමයි කරන වීඩියෝස් වෙනසක් කරන්න ඕන නම් ඔයාලා කමෙන්ට් එකක්ම දාලා කියන්න මට. එහෙම කරන්න, මෙහෙම කරන්න. මම try එකක් දෙන්න. ඒක මම මහල් ලොකු YouTube එකක නෙවෙයි. ඉන්නම් හිතුණා නිකන් ඉන්නේ පටන් ගන්න. එහෙම කළා පටන් ගන්න දෙයක් තමයි. මේ තියෙන්නේ මගේ පහකින් එක. ඉන්න වාහන ටිකක් අඩුයි. ඉතින් දවසක් නම් මේ හරි ටක් වැඩි වාහන. වීල් වල මේ පාල පොඩ්ඩු ගියාට පස්සේ තමයි දැනගන්න උගලක්. නෑ නම මර බාණ්ඩ. යාලුවනේ අපෝ වා
මෙහේ කඩවල් චේන් එකක් තියෙනවා, ගොඩක් කට්ටිය දන්නව ඇති 7-11 කියලා. දත්ත උදේ කෑම දත්තේ නම් මෆින් එක බිහිල්ලකම් යන්නේ. කම්පැනියක උඩ උදේ 6:00 විතර පටන් ගන්න. ඉතින් මං ඉන්නේ දුර හින්දා උදේ කිලෝමීටර් 30ක් විතර තියෙනවා. උදේ වර වෙනා ඉතින් ට්‍රැෆික් අඩු හින්දා පැයකට වගේ ඉන්න පුළුවන්. හින්දා උදේම නැගිටලා එන්න වෙනවා ඉතින්. ලංකාවේ ඉතින් 10 විතර වෙනකම් බුදිය ගත්ත කට්ටිය තමයි. කරන්නේ ඉන්නේ. හැබැයි උදේ නැගිටින එකත් වෙන ආතල් වැඩේ. ලයිට් වල ගියොත් එහෙම ලයිසන්ස් එක කිලින්ම මාස ගානකට කැන්සල්. ලයිසන්ස් එක ගත්ත මුල් කාලේ නම් ගියායි ඉතින්. එළාර පොලිසිය හිටියේ නැහැ. මේ ටයිම් මේට මෙහෙම ඉරිය තිබ්බට තව මාස දෙකකින් ඉතර හොඳ කළුවරයි මේ ටයිම් එක. මොකද වින්ටර් සීසන් එකේදී කළුවරයි. එළිය වැටෙන්නේ ටිකක් කල් යනවා. තව වාර
ඔයාලට මේ ගැන දැනගන්න තියෙන දේවල් තියෙනනම් කමෙන්ට් එකක් දාලා කියන්න. පුළුවන් දේවල් දන්න දේවල් කියන්න. මාරු වාහනයක් තියෙනවා මේ හයිලක්ස් කියන්නේ මෙන්න මේක මොඩිෆයි කරලා තියෙන දෙකම එක්කෙනාගේද කොහෙද එන අපි ගියේ ආසියම් බෑ bye